ඔයාලා දන්නවද මේ මොකක්ද කියලා? මේ බ්‍රිස්බේන් වල තියෙන රබිෂ් ඩම්ප් කරන එක තැනක් විතරයි. ගොඩක් අය මේ වගේ දේවල් දැකලා නෑනේ. මාත් දැක්ක ෆස්ට් ටයිම් එක. මේකේ general waste, recycle, organic waste කියන හැම ටයිප් එකකින්ම තියෙනවා. අපි දැන් ඇවිත් ඉන්නේ හවුස්හෝල්ඩ් වේස්ට් ඩම්ප් කරන්න. මේක අයිති වෙන්නේ ජෙනරල් වේස්ට් කියන ටයිප් එකට. ඒ විදිහටම ඕගැනික් වේස්ට්, රීසයිකල් වේස්ට් ඒව ඩම්ප් කරන්නත් මේ විදිහටම ඒරියා එකක් තියෙනවා. මාස 3කට සැරයක් ඩම්ප් කරන්න පුළුවන් විදිහට අපිට කාඩ් එකක් දෙනවා. ඒක අපි ළඟ තියෙනවා නම් අපිට මේ ටික ෆ්‍රී ඩම්ප් කරලා එන්න පුළුවන්. නැත්නම් අපිට ඉයර් එකට $23ක් වගේ පේ කරන්න